helpful, hit the bell icon and do subscribe. Don't forget to share with your friends. Happy coding with NR TechStudio. Welcome back netizens. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ WOP concepts වල number 2 inheritance ගැන. මේ ඉන්නේ ෆ්‍රැන්කුයි එයාගේ තාත්තයි. inheritance කියන්නේ මොකද්ද? inheritance කියලා කියන්නේ උරුමයක්. උරුමයක් කියන්නේ අපිට අපේ අම්මලා තාත්තලාගෙන් ඉබේම හම්බෙන දේවල් වලට තමයි inheritance කියලා කියන්නේ. එතකොට මේ වගේ concept එකක් කොහොමද අපි Java වල WOP concepts වල use කරන්නේ? ඔයාලට ඒ ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. එතකොට inheritance වල කොටස් දෙකක් තියෙනවා. child class කියලායි parent class කියලා දෙකක් තියෙනවා. child class කියන එකට sub class කියලා කියනවා. parent class එකට super class කියලා කියනවා. එතකොට මෙතනදී child class විදිහට වැඩ කරන්නේ Frank. Frank කියන්නේ son. එතකොට මෙතෙන්දී super class එක විදිහට වැඩ කරන්නේ Frankගේ තාත්තා, ඒ කියන්නේ John. කියන්නේ parent. හරිනේ. එතකොට මෙතන තියෙන්නේ parent child relationship එක. එතකොට මෙයාලා දෙන්නව යූස් කරලා මම අද මොකද ඔයාලට කියලා දෙන්න හදන්නේ. බලමුකෝ. Frankගේ තාත්තා watching TV. Father is watching TV. එතකොට මම අද යූස් කරන්නේ ක්ලාස් වල මෙතඩ් එක විදියට watching TV කියන මෙතඩ් එක. මම ඔයාලට ඒක කෝඩ් කරනකොට පැහැදිලි කරලා කියන්නම්. inheritance වල වාසියක් තමයි code reusability. ඒ කියන්නේ code එකක් redundant වෙන එක. ඒ කියන්නේ නැවත නැවත ලියලා කාලය ගොඩක් waste කරනවට වඩා එකම code එක ගොඩක් තැන්වලදී use වෙනවා නම් අපි redundancy එක අවම කරගන්න තමයි inheritance use කරන්නේ. ඒ කියන්නේ මෙතෙන්දී තාත්තයි පුතයි දෙන්නම එකම ගෙදරකනේ ඉන්නේ. එතකොට watching TV කියන කාර්ය පුතයි තාත්තයි දෙන්නටම එකම වෙලාවදී කරන්න පුළුවන්. ඒ කියන්නේ තාත්තා බලන වෙලාවට පුතාට watching TV කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒක common කාර්යයක්. එතකොට තාත්තට ලියන කෝඩ් එකම තමයි අපි පුතාටත් ලියන්නේ. මම මේක ඔයාලට භාවිතයේ යෙදෙන උදාහරණ වලින් ගත්තේ ඔයාලට තේරුම් ගන්න ලේසි වෙන නිසා. ඒ කියන්නේ watching TV කියන පොදු කාර්ය පුතයි තාත්තයි දෙන්නටම පොදු එකක්. එතකොට ඒ දෙන්නටම ඒ watching TV කියන කෝඩ් එක අපිට common කෝඩ් එකක් විදිහට ලියන්න පුළුවන්. මම ඒක කෝඩින් කරනකොට ඔයාලට පෙන්නන්නම්කෝ. එතකොට අපි හැමතිස්සෙම inheritance වලදී use කරන common code format එකක් තියෙනවා. ඒ syntax එක තමයි child class name extends parent class name. ඒ කියන්නේ child class එක son extends father. ඒ කියන්නේ public son extends father. එහෙම තමයි අපි ඒක කෝඩ් කරනකොට ලියන්න ඕන. ඒක තමයි common syntax එක. අපි දැන් බලමු කොහොමද මේක කෝඩ් කරන්න කියලා. ඔන්න එහෙනම් මම Eclipse IDE එකට යනවා. ෆයිල් ගිහිල්ලා new වලින් අපි Java project එකක් open කරගන්න ඕන. මෙතනට අපි අද කරන්නේ inheritance නේ. එතකොට inheritance කියලා project එකක් හදමු. හරි. එතකොට ඒගොල්ලෝ අපිට by default class එකක් හදලා දීලා තියෙනවා. මෙතන module info.java කියලා අපිට ඒ class එකේදී driver class එක ගන්න පුළුවන්. public static void main function එක ගහලා. එතකොට අපි මුලින්ම අපේ driver class එක හදාගෙන ඉමු. එතකොට public static void main මම ඔයාලට C++ වලින් ඉස්සරහට
WP concepts කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒවයි තියෙන්නේ එකම conceptsම තමයි කෝඩ් කරන විදිහ විතරයි වෙනස් වෙන්නේ. මේව කරන්නේ Java වලින්. මෙතන error එකක් එනවා. මම හිතන්නේ මේ class එක අපිට use කරන්න බෑ. අපි අලුතින් class එකක් හදාගමු. මෙහෙම තියෙද්දිම අපි driver class එකක් හදාගමු. new ගිහිල්ලා Java class ගිහිල්ලා driver කියලා දාලා public method එකක් involve කරන්න මෙතන tick එක දාන්න public static void main එකත් include කරන්න කියලා ඊට පස්සේ finish කරන්න මේ class එක ඕනේ නැහැ අපිට දැන් මේක අයින් කරලා අපිට ඕන codes ටික මේකේ අපිට type කරගන්න පුළුවන් එතකොට දැන් අපි මෙතෙන්දී කතා කරන්න යන්නේ father and son relationship එක ගැන. එතකොට අපි මුලින්ම හදාගන්න ඕන class එකක් son කියලා. එතකොට මෙතන class son කියලායි තව class එකක් father කියලායි හදාගමු. හරිනේ. එතකොට මම ඔයාලට කිව්වා inheritance use කරන්න code reusability එක වැඩි කරගන්න කියලා. එතකොට එකම coding section එකම හැමතිස්සෙම repeat වෙනවා ඒ වගේ repeat වෙන දේවල් අරගෙන අපිට parent class එකේ දාලා ඒක අපිට child class එකකට use කරන්න පුළුවන් වෙන එක තමයි inheritance වලදී කරන්නේ. දැන් අපි මෙහෙම කරමුකෝ. දැන් අපි ලියමු මේ විදියට අපි දැන් son ගේ class එකේ methods ලියමු son watching TV, playing games, reading books ඒ වගේ method තුනක් තියෙනවා කියලා කියමුකෝ අපි. එතකොට public void watching TV. එතකොට මෙතනට අපිට print statement එකක් දාන්න පුළුවන් son is watching TV හරිනේ එතකොට එයාගේ මේ පළවෙනි method එක තමයි watching TV කියන එක. එතකොට son කියන class එකේ පළවෙනි method එක තමයි මේක. එතකොට තව method එකක් ලියමු. ඒ method එක ඇවිල්ලා playing games කියලා කියමුකෝ. එතකොට playing games කියලයි reading books කියලයි මම දැන් මෙතන methods දෙකක් හදාගෙන තියෙනවා. ඒ කියන්නේ sonට relevant වෙන methods තුනක් තියෙනවා watching TV, playing games, reading books කියලා. මේ methods තුන sonට අදාළ methods තුනක්. එතකොට father අපි ලියනවා මෙතන මේ watching TV කියන එකම fatherත් ලියනවා. fatherත් common, sonටත් common ඒ function එක. එතකොට දැන් ඔයාලට තේරෙන්න ඕන සන්වයි ෆාදර්යි දෙන්නම එකම ගෙදරක ඉඳන් එකම වැඩේ කරනකොට එකම කෝඩ් එක තමයි මේ දෙතනක යූස් කරලා තියෙන්නේ කියලා. එතකොට එතෙන්දී කෝඩ් රිඩන්ඩන්ට් එකක් වෙනවා කියලා ඔයාලට තේරෙන්න ඕන. ඒක වළක්වන්න තමයි ඉන්හෙරිටන්ස් යූස් කරන්නේ. මම තාම ඉන්හෙරිටන්ස් මෙතන යූස් කරලා නැහැ. එතකොට දැන් ඔයාලට ඕන මෙතන සන් ක්ලාස් එකේ තියෙන watching TV කියන මෙතඩ් එක කෝල් කරන්න නම් ඔයාලා driver class එක ඇතුළට ගිහිල්ලා object එකක් හදාගන්න ඕන student class එකේ. එතකොට student is new student කියලා object එකක් හදාගන්න. sorry sun කියලා ඊට පස්සේ ඔයාලට පුළුවන් s කියන object එක use කරලා s කියන එක අපි type කරපු ගමන්ම පෙන්නනවා අපිට call කරන්න පුළුවන් methods ටික. ඒකට ඔයාලට පේනවා මෙතන මේ watching TV කියන method එක call කරන්න පුළුවන්. playing games කියන එක, reading books කියන මේ හැම method එකකටම access දීලා තියෙන්නේ මේ object එකට. ඒකට watching TV කියන එක මෙතනින් call කරන්න පුළුවන්. අපි දැන් මේක run කරලා බැලුවොත් ඔයාලට පේන්නේ normal Java class එකක් run වෙනවා වගේ මේක run වේවි.
Sun is watching TV. ඔයාලට දැන් පේනවා ඇති මෙතන output window එකේ Sun is watching TV කියන එක print වෙලා තියෙනවා. ඒක print වෙලා තියෙන්නේ මෙතන is object එකෙන් watching TV කියන එක call කරාම Sun is watching TV කියන එක call වෙලා. මේක normal class එකක වැඩක්. එතකොට මෙතන father class එකත් එක්ක කිසිම relationship එකක් නැහැ. හරිනේ. එතකොට දැන් ඔයාලට ඒ වගේම father class එකේ තියෙන method එක call කරන්න ඕන නම් ඔයාලා object එක හදන්න ඕන father f new father කියලා object එකක් හදාගන්න ඕන. ඊට පස්සේ ඒ father ගෙන් හදාගත්ත object එකෙන් watching TV කියන function එක මේ වගේම call කරලා ඔයාලට ඒ method එක call කරන්නත් පුළුවන්. දැන් අපි මෙතෙන්ට inheritance use කරන්න ඕන හින්දා මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ watching TV කියන method එක මේ තාත්තටයි පුතාටයි දෙන්නටම common function එකක්නේ. ඒ function එක තැන් දෙකක ලියන්න නැතුව එක තැනක විතරක් ලියලා code එක reuse කරලා අපි මේක අඩු කරගන්න කොහොමද කියලා බලන්න. එතකොට බලමු දැන් මෙතන watching TV කියන එක අපිට අයින් කරන්න. දැන් මෙතනත් watching TV තියෙනවා. එතකොට අපිට පුළුවන් මේ watching TV කියන එක සම්පූර්ණයෙන්ම කමෙන්ට් කරන්න. දැන් මේ method එක නැහැ. දැන් මේ method එක නැහැ කියලා කියමුකෝ අපි. ඊට පස්සේ දැන් මෙතන පේනව නේද ඔයාලට s.watching TV කියන method එකට access දීලා නැහැ. එහෙම method එකක් නැහැ. දැන් මෙතනට ගියාම මේගොල්ලෝ කියනවා array එක this method is not defined කියලා. එතකොට අපි දැන් කරන්න යන්නේ දැන් මෙතන තියෙන class sun කියන එක extend keyword එක use කරලා මෙතන මේ තියෙන විදිහට class sun extends parent class කියන ඒ keyword එක use කරලා තාත්තගේ class එකේ තියෙන father class එකේ තියෙන method එක access කරන්න තමයි යන්නේ. හරිනේ. ඔන්න එතකොට මේ error එකක් නැති වෙවි. මොකද accessibility එක ලැබෙන හින්දා. extends keyword එක use කරලා ඔන්න දැන් මම කරන්න යන්නේ extends father. හරිනේ. ඔයාලට දැන් පේනවා දැන් error එක ගිහිල්ලා තියෙන්නේ. දැන් sunට පුළුවන් තාත්තගේ මෙතන තියෙන watching TV කියන method එක access කරන්න. අන්න එහෙම inheritance use කරන්නේ. දැන් ඔයාලට පේනවනේ මෙතන තිබ්බ code set එක එහෙම් පිටින්ම මම remove කරනවා. ඊට පස්සේ මේ එක code set එකකින් හැම තාත්තගේ function එකකින් පුතාට access කරන්න පුළුවන්. එයාගේ method එකත් එයාට use කරන්න පුළුවන්. එතකොට එක code segment එකකින් දෙන්නටම වැඩේ කරගන්න පුළුවන්. watching TV කියන method එක දෙන්නටම කරන්න පුළුවන්. එතකොට මේ code එක run කරාට පස්සේ ඔයාලට පේන්නේ කලින් output එකම හම්බ වෙයි. එතකොට sun is watching TV කියලා එනවා. හරිනේ? inheritance lessons එක එහෙනම් ඉවරයි. අද lesson එකට මාත් එක්ක සම්බන්ධ වෙච්ච ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් lesson එකක් එක්ක තව දවසකදී හම්බ වෙමු. Happy coding with NR TechStudio. If you found this channel helpful, hit the bell icon and do subscribe. Don't forget to share with your friends. Happy coding with NR TechStudio.